ඉංග්‍රීසියෙන් කතා කරන්න තාමත් බැරිද? ඔයාට ඉංග්‍රීසි පේපර් එකට ලකුණු 90කට වඩා ගත්තත් ස්පෝකන් ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරගන්න තැනක් නැතුවද ඉන්නේ? එහෙනම් අනිවාර්යෙන්ම අපේ මේ ස්පෝකන් ඉංග්‍රීසි කෝස් එකත් එක්ක ඔයා එකතු වෙන්න. මේක මාස 4ක පාඨමාලාවක්. මේ මාස 4 අවසානයේදී අපි ඔයාගේ reading, listening, writing, speaking ඒ වගේම presenting skill කියන skills ටික ඩෙවලොප් කරනවා vocabulary එක බූස්ට් කරන ගමන්ම. ඒත් එක්කම idioms, patterns වගේ දේවල් උගන්වලා ඔයාට ලස්සනට fluently ඉංග්‍රීසි කතා කරන්න අපි උගන්වනවා. ඒ වගේම මේ මාස හතරෙන් පස්සේ අපි ඔයාව එතනින් අත්හරින්නේ නෑ. අපි ඔයාගේ ජෙනරල් ඉංග්‍රීසි ක්ලාස් එක එතනින් එහාට පටන් ගන්නවා. ඒක නිසා ඔයා අනිවාර්යයෙන්ම අපේ මේ කෝස් එකේ අවුට්ලයින් එකත් එක්ක තියෙන මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බලලා ඔයා දළ අදහසක් අරගෙන අපේ පාඨමාලාවත් එක්ක එකතු වෙලා බලන්න.